බාදරේද නෑ කෑදරේද මං දැනගෙන ඉන්න ඒ පරණ තැටිය ආතිමුව මොකද වෙන්නේ කියා ගත්ත ඒ මග අරිය ඔක්කොම පරණ සැටිය මගේ ගෙවුන කාලේ දැන් බස්ති ගෝනි පිටින් ගොඩ කුඩල තුන පස්සේ ආපු බලගෙන ඉන්න දැන් මාසු ආරකන් කාලෙට දිස් වෙන උන්ගේ නානග වල පුතාලට හතිද එන්න ගන්න මුල අමතක මේ පැණිය කරේ උඹ මොනවද ඔව් මං කරලා නෑ දැන් හරිද යාළු දැන් සැපද ඔල විදි නැති කරගන්නේ ගෞරවේ මං ආසම රට තම සෙල්ලමේ කන ගුරාට කිව්වොත් ඉං කරපන් අරක කරන්න දෙපර නොහිත සැනි මම Sani mama, hey. Sani mama, hey. මට ඉන්නේ 10 නම් කරන්නේ 10ට මල්ලි මොකට මට කියන්නේ ජාතක Facebook මට ගෑන්ස් එකව උන් ගහනව තියාගෙන තැටිබට ෆේල් ජීවිත ෆේල් මං ආව කාලේ නෙමෙ වැදගත් ජීවිත ගහන ගේම තම බලවත් මං කරන ගොඩක් දේවල් නෑ කොහෙවත් ගොඩක් උන් ආස වලෙන්ඩිස් වෙන්න ගමේ නම කියාගෙන ඌට කර වෙන්න ගිය පාර යාළු ගුණ පැත්ත කර වෙන්න ආසම හීනක තනියෙන් රජ වෙන්න රැපට වාපු මේ දිස්කි කකුලෙන් කදින කුහක ඒ පන්ති කකුලේ වාසේ අමුතුම තාලේ මගේ කට නලියන්නේ දැකලම වාහේ හම්පඩ සෙම්පඩ සොකඩ පකඩ දඟලන හැටි සමන විගඩ රැපෙදි කොල්ලන්ට බලන නටන ඔන්න වෙන්නේ බං කටනේ වතුර Back.